රයිට් බලන්න කට්ටිය දැන් කියනනේ වැරද්ද පෙන්වන්නේ කියලා. වැරදි පෙන්වන්න ඕනේ. මේ වැරදි පෙන්වන්නේ මේ අන ළමයි පව්. ඒක හින්දා මොකද ළමයි ඉගෙන ගන්න හරිම දේ. අන බලන්න මේක බලන්නකෝ පොඩ්ඩක් මේක හරිද කියලා. දැන් වැරද්ද පෙන්වන්නේ කියලා කියන්නේ. ගවේෂණ පාඩමේ ළමයි මේ බල සමතුලිතතාවයත් එක්ක වෙනස් වෙන කියන වෙනසක් නෑ. ඒකම තමයි ඝර්ෂණ බලයක් එන ආකාරයට. එච්චරයි. වෙනසක් වෙන්නේ නෑ. හොඳේ. බල සමතුලිතතාවය කියන කොටසටම ඝර්ෂණ බලයක් එනවා. එතකොට ඔයාලට මේක අර මේ අසමානතා කොටස් දෙකක් එන එකක් තමයි සාමාන්‍ය සාම්ප්‍රදායික ප්‍රශ්න විදිහට ආවේ. එතකොට ඒකෙදි වෙන්නේ මෙහෙම ළමයි දැන් හිතන්න දැන් අපි දන්නවා F සමානයි mu R කියලා දන්නවනේ. F සමානයි mu R. එතකොට මේකේ තීරය මෙච්චරයි. බල සමතුලිතතාවයේ කරපු දේවල් ටික තමයි තියෙන්නේ. තිරස් සමතුලිත, සිරස් සමතුලිත ඝූර්ණයක් ගත්තා ඒක බිඳුව ඒ පොයින්ට් එකමනේ තියෙන්නේ. හරි ඒ නිසා මේකට කලින් දාලා තියෙනවා බල සමතුලිතතාවයේ කෙටි ප්‍රශ්නයට දාලා තියෙන ටිකයි ගණන් ටික ඒක බලන්න. ඒකෙම ඝර්ෂණ බලයක් එනවා. ඝර්ෂණ බලය F නම් ඒක සමානයි ඝර්ෂණ සංගුණක වාරයක් අවිලං ප්‍රතික්‍රියාවට. ඕකනේ කතාව තියෙන්නේ. එතකොට ළමයි මේක කියන්නේ බලයක් යටතේ සමතුලිත වෙන්න නම් වස්තුවක් F බෙදීම R කියන අනුපාතයට වඩා mu කියන අගය වැඩි වෙන්න ඕන. නෑ ඕවා තමයි වැරදි. දැන් ඕවා වැරදි. ළමයින්ට ඔහොම ඉගෙන ගන්න බෑ. දැන් F සමානයි mu R කියලා එකක් නෑ. F සමානයි mu R කියන්නේ මෙන්න මේ F සමානයි mu R කියන එකක් නෑ කියන්නේ ඒක හැම වෙලේම නෑ. F සමානයි mu R වෙන්නේ F සමානයි mu R. ඇත්තටම මොකද සිද්ධ වෙන්නේ? දැන් ඒක ලස්සන කතන්දරයක්. ඝර්ෂණය ලොකු පැහැදිලි කිරීමක් තියෙනවා. ඒ පැහැදිලි ප්‍රතික්‍රියා බලයක්, ඒ ප්‍රතික්‍රියා බලයක් ගැන අපිට පැහැදිලි කිරීමක් තියෙනවා. ඒ පැහැදිලි කිරීම කරාම එක තැනක තියෙනවා සීමාකාරී සමතුලිත අවස්ථාවේදී පමණක්. සීමාකාරී සමතුලිත අවස්ථාවේදී ඝර්ෂණ බලය අභිලම් ප්‍රතික්‍රියාවට, ඝර්ෂණ බලය අභිලම් ප්‍රතික්‍රියාවට අනුලෝමව සමානුපාත වෙනවා. ඒක වෙන්නේ සීමාකාරී අවස්ථාවේදී විතරයි. සීමාකාරී අවස්ථාවේදී ඝර්ෂණ බලය අභිලම් ප්‍රතික්‍රියාවට අනුලෝමව සමානුපාත වෙනවා. සමානුපාත නියතය ඝර්ෂණ සංගුණක ලෙස අපි අර්ථ දක්වනවා. භෞතික විද්‍යාවේදී ඒ ගැන වැඩිපුර කතා කරනවා. F සමානයි mu R වෙන්නේ අන්න ඒ වෙලාවට. F සමානයි mu R කියන එක හැදෙන්නේ සීමාකාරී අවස්ථාවේදී විතරයි. එහෙම නැත්නම් ඝර්ෂණ බලය දැක්ක ගමන් ඝර්ෂණ සංගුණක වරක් අභිලම් ප්‍රතික්‍රියාව එහෙම කතන්දරයක් නෑ. ඒක වැරදි. ඊට පස්සේ සීමාකාරී දැන් සාමාන්‍ය සමතුලිත අවස්ථාවකදී, සාමාන්‍ය සමතුලිත අවස්ථාවකදී නැත්නම් අපිට යම් ගැටලුවකදී මොකක් හරි සමතුලිත පද්ධතියක සමතුලිතතාවය ආරක්ෂා වීමට නම්, හරි, සමතුලිතතාවය ආරක්ෂා වීමට නම් අභිලම් ප්‍රතික්‍රියාව සහ ඝර්ෂණ බලයේ සංප්‍රයුක්තය අභිලම් ප්‍රතික්‍රියාව සමග සාධන කෝණය ඝර්ෂණ කෝණය හෝ ඊට වඩා කුඩා වෙන්න ඕනේ. අභිලම් ප්‍රතික්‍රියාව සහ ඝර්ෂණ බලයේ සංප්‍රයුක්තය අභිලම් ප්‍රතික්‍රියාව සමග සාධන කෝණය තීටා නම්, එම ස්පර්ශ අනුරූප ඝර්ෂණ කෝණය ලැම්ඩා නම් සමතුලිතතාවය ආරක්ෂා වීමට තේරුම් ගන්න ඒක. ඒවා තමයි හරිම ගණිතය. ඒ හරි ගණිතය ඉගෙන ගත්තට පස්සේ තමයි ඔයගොල්ලන්ට හරිම ඇප්ලිකේෂන් කරලා ගණන් හදන්න පුළුවන් වෙන්නේ. නිකන් මේ ගණන් කටපාඩම් කරලා ගණන් හදන්න බෑ. ඒක මම මේ කතා කරන්නේ මේ මඩ ගහනව නෙමෙයි. මේක වක්‍රව මඩ කියලා කනහරි කියන්න පුළුවන්. මේ කියන්නේ මේ ලංකාවේ ළමයින්ගේ අනාගතය විනාශ කරන්න එපා කියලා. ඒ අනාගතය විනාශ කරන්නට මං විරුද්ධයි. මොකද මමත් ඒ ලෙවල් වලින් තමයි මේ ජීවිතේ ඉස්සරහට ආවේ. ඒක හින්දා අපි වගේ එන්න ඉන්න ළමයින්ගේ ජීවිතේ විනාශ වෙනවා මේ වගේ බොරු ඉගෙනුවම. අන්තිම ළමයි සාප කරනවා උඹලට. ඒකයි මේ පරම සත්‍ය පැහැදිලි කරන්න කියලා කියන්නේ. ඔතනදී සමතුලිතතාවය ආරක්ෂා වීමට අවශ්‍යතාවය. නැත්නම් අසමානතාවයක් ගොඩනගන එක නෑ. අසමානතාවයක් ගොඩනගන්නේ ඔටෝ ස්වභාවිකව. වන සමතුලිතතාවය ආරක්ෂා වීමට නම් තේරුම් ගන්න අභිලම් ප්‍රතික්‍රියාව සහ ඝර්ෂණ බලයේ සංප්‍රයුක්තය. අභිලම් ප්‍රතික්‍රියාව සමග සාධන කෝණය ඝර්ෂණ කෝණය හෝ ඊට වඩා කුඩා වෙන්න ඕනේ. සමාන වෙන්නේ සීමාකාරී අවස්ථාවේදී. සාමාන්‍ය සමතුලිත අවස්ථාවකදී අභිලම් ප්‍රතික්‍රියාව සහ ඝර්ෂණ බලයේ සංප්‍රයුක්තය අභිලම් ප්‍රතික්‍රියාව සමග සාධන කෝණය ඝර්ෂණ කෝණයට වඩා කුඩා වෙනවා. දෙපැත්තම ටැන්ජන්ට් එක ගත්තොත් ඒකත් ලස්සන මේ ත්‍රිකෝණමිතික විවරණයක් නේ. මෙයා කුඩයි හෝ සමානයි tan lambda වෙනවා. ඝර්ෂණ කෝණයේ ටැන්ජනය ඝර්ෂණ සංගුණකය වෙනවා. ඔන්න ඕකත් එක්ක තමයි තේරුම් ගන්න ඔය අසමානතාවය ගොඩ නැගෙන්නේ. නැත්තම් මේ වගේ මොකක් කටපාඩම් කරලා ගණන් හදන්න බෑ ඔයගොල්ලන්ට. වෙන්න නම් මේක තමයි වෙන්න ඕන. හරිනේ කතාව. එතකොට කතාව වැරදි හරි නෑ. අසමානතාවයේ ලකුණු දෙකක් තියෙනවා. ළමයි එතන ගන්නෙ අපි F ගේ මාපාංක ගන්න. ඒකට හේතුව මොකද? දැන් දැන් මෙතනදී ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන්න, බලලා ඊට පස්සේ ඕන මගුලක් කරගන්න. හරි මට ප්‍රශ්නයක් නෑ. මං පෙන්නන්නේ මේ වැරැද්ද. දැන් මෙහෙමයි සමහර තැන්වලදී අපිට හිතාගන්න බෑ ඝර්ෂණ බලය කොයි දිශාවටද ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඒ කියන්නේ බාහිරින් එන බලත් එක්ක එම ස්පර්ශ යම් ස්පර්ශකදී එයා කොයි පැත්තටද ලිස්සන්නේ?. අපි සමතුලිතතාවය ගැන සාකච්ඡා කරන එම පදාර්ථය, එම වස්තුව කොහෙටද ලිස්සන්නේ කියලා අපිට තීරණය කරන්න බැරි වෙනවා. ඒ තීරණය කරන්න බැරි තැන තමයි අපි මාපාංක අවස්ථාවකට යන්නේ. රයිට්? ඒත් එක්කම දැන් අපි ගමුකෝ මාපාංක x කියන එක්කෙනා කුඩයි හෝ සමානයි 3යි කියලා. මේ රස කතන්දරයක්. ඒ කියන්නේ තාත්වික සංඛ්‍යා රේඛාවේ ඔයගොල්ලෝ දන්නවා ඍණ 3යි ධන 3යි අතර ඉන්න ඕනම සංඛ්‍යාවක හරි මාපාංක අගය 0යි 3යි අතරට වෙනවා. තේරෙනවද කියන්නේ? ඒතර මාපාංක x කවදාවත් ඍණ අගයක් ගන්නේ නෑනේ. එතන මාපාංක x කුඩයි හෝ සමානයි 3යි මේක දිග ඇරෙන්නේ ලස්සන මේක ඍණෙන් වැඩි කරලා ධන හෝ එහෙම කතන්දරයක් නෙමෙයි. තේරුම් ගන්න මෙයා පවතින්නේ ඍණ 3 ධන 3 අතර. මෙයා විශාලයි හෝ සමානයි ඍණ 3 ඍණ 3 විශාලයි හෝ සමානයි x කුඩයි හෝ සමානයි ධන 3ක් වෙනවා. ඔකත් ලස්සන විවරණයක්. මට මේ TikTok video එකකින් එක පැහැදිලි කරන්න බෑ. ඉතින් මම පැහැදිලි කරනවා හරියටම. ඒවා හරියටම පැහැදිලි කරලා ළමයාගේ මනස සහ ළමයාගේ මොළේ හදන්න ඕනේ. දැන් බලන්නකො නුවර මෙරිට් පාස් තින්නේ කීයද? දැන් ඔය වීඩියෝ ගියාට පස්සේ මට බැනලා තියෙනවා පන්තිවල කියලා මේ පව් ගෑනු ළමයි ගොඩක් තමයි ඔය කමෙන්ට්ස් දාලා තියෙන්නේ. ඉතින් ළමයි පව්. ඒ ළමයින්ට වෙන්නේ ඉගෙන ගන්න නෙමෙයි. අඩු වයසින් ඒ කියන්නේ අවුරුදු 22 23 වෙද්දී කසාද ළමයි හදන්න තමයි වෙන්නේ. ඉගෙන ගන්න හම්බෙන්නේ නෑ ළමයින්ට. මොකද ළමයින්ට ඉගෙන ගන්න අවශ්‍ය වටපිටාවක් කරන්නේ නෑනේ. නිකන් මේ ෆැන්ටසියක් ඇතුළට ඇවිල්ලා මේ ආතල් එකක් අරගෙන යනවා ගෙවල් වලට. පව් දෙමව්පියන්ගේ සල්ලි පව්. අපරාධේ. ඉතින් ඒකට තමයි මම මේ කියන්නේ. ඒක හින්දා මේ ටියුෂන් කියන එක විනාශ කරන්න එපා. ඒක විනාශ වෙලා තියෙන්නේ. මේවා මේ ප්‍රෞಢ මේ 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 ෆීල්ඩ්ස් ලංකාවේ තිබ්බ. ඒවා විනාශ වෙනවා මේ වගේ තේරුම නැති කට්ටිය ඇවිල්ලා මේ වගේ කුණුහරුප වැඩ කරාම ඉතින් ළමයි ආසයි. ඉතින් ළමයා ඒ ඔය වයසේදී ළමයි ආසයි. ඒක හින්දා ගුරුවරයෙක් කිව්වම ඕකගේ වීඩියෝ වලට ගිහිල්ලා කමෙන්ට්ස් දාපන් කියලා උන් ඉතින් රෑ වෙනකන් කමෙන්ට්ස් දානවා. පව්. මගේ ඉගෙන ගන්න ළමයි කවදාවත් එහෙම කරන්නේ නෑ. උන්ට කියලා තියෙන එහෙම කරන්නත් එපා කියලා. උන්ට මං කියලා තියෙන්නේ මම බලන්නත් එපා කියලා. මොකද උන් ඔයා බලන්න ඕනේ නෑ. මොකද උන් හරිම දේ ඉගෙන ගන්න හින්දා. ඒක හින්දා අනාගතය ගොඩ යන්න නම් තමන් මේ අවුරුදු 17 18 19 කාලෙදී මේ ඉගෙන ගන්න උසස් පෙළ ගණිතය කරනවා නම් ඔයාලා හරිම දේවල් ඉගෙන ගන්න ඕනේ. එහෙම ඉගෙන ගන්න නැත්නම් ඔයගොල්ලෝගේ අනාගතයටම කෙල වෙනවා. ඒකයි මම මේ කතා කරන්නේ. වෙන කතා කරන්න කට්ටිය නෑනේ වෙන කට්ටිය කතා කරන්නේ නෑනේ. අපි හරි කතා කරන්න එපැයි. ඒකයි ඔය පැහැදිලි කරන් මට මේ අඳුරන්නෙත් නෑ, දන්නෙත් නෑ, මට වැඩකුත් නෑ. ඒ වුණාට අපේ ලංකා සමාජය තුලේ ඉන්න මේ ලස්සන කොල්ල කෙල්ලෝ ටික විනාශ වෙනවා. ඒක වළක්වන්න තමයි මම මේ කියන්නේ. මම මේ කියන්නේ මගේ පන්තියේ ඉන්න කියලා නෙමෙයි. හරිම දේවල් ඉගෙන ගන්න ඕන නම් මගේ වීඩියෝ බලලා ඉගෙන ගන්න. මගේ වීඩියෝ වල තරම් තැන් තැන් වල තියෙන්නේ. බලලා ඉගෙන ගන්න හරි දේවල්. ඒක හින්දා හරි දේවල් කරන්න අපරාධේ..